Where are you from, man? Oh my God. I am Look. from Sri Lanka. I can't believe that you're from Sri Lanka. You completely, you're like a West Indian. West Indian. West Thank Indian. you so much. Oh my God, brother. Nice to meet you. I was Nice to talking meet you, to brother. Take care. Take care. I was talking to him and he was a really nice guy. Everything is perfect. And the weather was so bad in the morning. Yes. But right now it's a little bit glossy. Seems to be the sky is bright. The sky is Hopefully another 2-3 hours it will be all right. Yes. No rain. No rain. Okay, so how are you, Malli? හම්බුනේ නේ ඇක්සිඩන්ට් එක ළඟටම ආවනේ. හොයාගෙන ආව කොහොම හරි නේ. ඔව්. රයිට් එල. එහෙනම් අපි මේ පැත්තෙන් යන්. හා. අද අපි ලස්සන වැඩකට යන්නේ. මල්ලි අද වාගේ මේ ලස්සන ලුක් එකත් එක්ක මං දැක්කට පස්සේ මට නිකන් මෙහෙම සින්දුවක් ඔළුවට ආවා. ඔව්. මොකක්ද දන්නවද? කටු අකුලේ මල් ඇහැරේ රළු අහසේ තරු හිනැහි රළු අහසේ තරු හිනැහි කටු අකුලේ මල් ඇහැරේ. මල්ලි කියන්නේ කැලේ පිපිච්ච මලක්ද? ඔව්. නෑ. නෑ. මැණිකක්. කැලේ මලුත් පිපෙනවා. ලස්සන මල්. හැබැයි මල් පර වෙනවනේ මල්ලි. හැබැයි නිල් මැණිකක් මල්ලි එහෙම නිකන් එහෙම නෙමෙයි, එහෙම නිකන් පර වෙලා යන්නේ නෑ හවස් වෙද්දි. එහෙම යන්නේ නෑ. ඔයා යනවා ඉස්සරහට. Thank you. එහෙනම් මල්ලි welcome for the day. අදත් අපි ලොකු වැඩක් කරන්න යන්නේ. පොඩි කාලයක් යන්නේ හැබැයි ලොකු වැඩක් ඔයාගේ ජීවිතේට ලොකු ඉම්පැක්ට් එකක් වෙන ඔයාගේ ලයිෆ් එකේ ලොකු චේන්ජ් එකක් වෙන වැඩක් අද කරන්න යන්නේ මල්ලි. Hi. එහෙනම් යා. Yeah. යා.